dans une itinéraire very smart. Parce que ta me pipa c'est sans indouane. ඒ අතරතුර අලිමැබ පෝෂණය කරනවා තම දරුවා පිටි වැවුණු ලාතනකුණ රජ රටට පවතින්නේ අතික ග්‍රීස්ත දරන්නට බෑ මිනිසුන්ට මෙන්ම වන අලින්ට ඔවුන් ඇදෙන්නේ ටිකින් ටික කලාවැවේ ජල පෝෂක ප්‍රදේශයට පැටවුන් සමග ජල කෙලින්නට මේ කලාවැව ජාතික වනෝද්‍යානය උතුරු මැද පළාතේ කලාවැව පෝෂක ප්‍රදේශයේ කරගනිමින් පිහිටි ජාතික වනෝද්‍යානය මෙම උද්‍යානය සංචාරකීන් සඳහා ප්‍රසිද්ධ නොවුවා දේශීය හා විදේශීය වනජීවි ඡායාරූප ශිල්පීන්ගේ ප්‍රසිද්ධ ස්ථාන උද්‍යානයේ විශේෂත්වය අපට දැකගන්නට පුළුවන් ඇතුන් කිහිප දෙනෙක් එක රංචුව උද්‍යානයට පැමිණෙන පුද්ගලයෙක් හබර්න ප්‍රදේශයේ ජීප් රථයක් රැකින ගල්කිරියාගම වනජීවි කාර්යාලයට පැමිණ වලංගු ලිසිත්පතක් ලබාගෙන එහි මඟ පෙන්වන්නෙකු සමග මෙම ජාතික වනෝද්‍යානයට පැමිණිය හැකි උද්‍යානයට පැමිණෙන සංචාරකයෙක් අමතක කරන්නේ නැහැ දෙවන වතාවටත් පැමිණෙන්නට මෙම ජාතික වනෝද්‍යානයට. දකින්නට පුළුවන් විශාල ඇති මේ නීල. මෙයා හඳුන්වන්නේ නීල නම. මෙම ජාතික වනෝද්‍යානයේ ඇතුන් 18ක් පමණ දැක ගැනීමට පුළුවන්. සිදුවන දේශගුණික විපර්යාසයත් සමග මොවුන් ගල්ගමුව රිටිගල මින්නේරිය කහල පල්ලි කැලේ ප්‍රදේශවලට සංක්‍රමණය වෙනවා. කලාවැව ජාතික වනෝද්‍යානය ජලය බැසයාමත් සමගම ඒ අවට සිටින සියලුම අලි ඇතුන් කලාවැව ජාතික වනෝද්‍යානය අසල සැරිස. ඒ මක් නිසාදයත් ඉතාමත් සුතුසු පරිසරයක් පැවතිය. ඔවුන්ට ඇතිතරම් ආහාර සහ ජලය සහ ආරක්ෂාව මෙම ජාතික වනෝද්‍යානයේ පවති. මෙම උද්‍යානයට පැමිණ පුද්ගලයෙක් අලියානන්ද නම් අමතක නොවන පුද්ගලයා. මොකද අලියානන්ද නොහිටින්ද මෙම අලි ඇතුන් සොයා ගැනීමට නම් පහසු කාර්යයක් නෙවෙයි. බලන්න අලින් ජල කෙලින අපූරු මේ වනාලීන්ගේ වසන්ත කාලයේ ආරම්භ
ever do it justice, do they? No, Unless you've but got a they're good still one. pretty good when you get them sorted Yeah, unless further if you've got along. a DSLR, you kind of do it justice, but.